කොහමද ඔයාලට ඉතින් vlogs කියලා පටන් ගත්තා මගේ channel එකේ මට හිතුණා ඕන අද පොන්චි vlog එකක් කරන්න ඕනේ කියලා. ඉතින් කොහෙද මම යන්නේ කියලා බලමු. ඉතින් දැන් තමයි ගෙදරින් එළියට එන්නේ. යන්නේ නම් ඔෆිස් තමයි. හැබැයි ඔෆිස් යන්න කලින් පොන්චි ගමනක් යන්න පුළුවන්. ඉතින් ඒ ගමන ගැන තමයි ඔයාලට අරගෙන එන්න හදන්නේ. මොකද මම කලින් post එකකුත් දාලා කිව්ව දවසක් කවදාවත් ඔෆිස් යනකොට හරක් වෙවි ඉන්න එපා. කලින් යන්න චුට්ටක් හරි කියලා. ඉතින් අද ඔෆිස් යනවා ගිවට මම යන්නේ මම accounts කරන showroom visit එකකට. ඉතින් showroom එක අරින්නේ 9:00 විතර. මම සාමාන්‍යයෙන් ඔෆිස් යන්න ගෙදරින් එන වෙලාවට මම යනවා. ඔෆිස් ටයිම් එක 8:00 showroom එක 9:00 කියලා නෑ. හැබැයි පරිම ප්‍රෝචනයක් ගන්න ලස්සනට පොඩ්ඩක් ඇවිදලා එන්න තමයි යන්න හදන්නේ. ඉතින් ඔන්න මම දැන් මහ පාරට එනවා. බලමු එතනින් හට මම කොහෙද යන්නේ කියලා. මෙතනින් නම් මම ඇවිදගෙන ආව අපේ ස්ටේෂන් එකට. මගේ ස්ටේෂන් එක අවුරුදු 11 ඉඳන් දිගට මම කෝච්චි යනවා. ගනිමුලි ස්ටේෂන් එකේ මේ පඩිපෙර නැගලා මම උඩට ආවේ. මොකද මට අද ටිකට් එකක් ගන්න වෙනවා. මම වෙනදට කැලණියට ගියාට දැන් අද යන්න ඕනේ බම්බල පිටියට. මේ තියෙන්නේ මම ගත්ත ටිකට් එක. ඉතින් ටිකට් එක අරන් චුට්ටක් වාඩි වෙලා ඉන්න උනා ට්‍රේන් එක යනකල්. ඊට පස්සේ මම ට්‍රේන් එකට නැගලා තමයි මෙන්න මේ කොටස ගත්තේ. ඉතින් සමහර ට්‍රේන් වල යන එක වදයක් කියලා. ඒකට ඒ තරම් සැනසෙල්ලක් හෑන්ඩ් ෆ්‍රී එකක් ගාගෙන සින්දුවක් අහන ගම කෝච්චි සීට් එකට හේතුවක් දාගෙන යන එක මාරම සැනසෙල්ලක් තියෙනවා. මේ තියෙන්නේ බම්බලපිටි ස්ටේෂන් එකකින් ඔන්න මම දැන් බැහැලා ඉන්නේ. ඉතින් ස්ටේෂන් 15ක් යන්න වුණා. ඊට පස්සේ එක වෙලාව දැන් 9:10යි. තව මට වෙලා තියෙනවා 9:00 වෙනකල් ෂෝරූම් එක අරින්න නැහැ. ඉතින් මම ස්ටේෂන් එක ගාව එහා පැත්තේ මුහුදක් තියෙනවා. මුහුදත් බලාගෙන ස්ටේෂන් එකෙන් එළියට යනවා. MC එකට තමයි අද යන්නේ. MC එක යන ඇත්තට මේ කොළඹ ගම්බා කට්ටිය නම් මේ පැති යන දන්නවා. දුර පැති වල නංගිලා මල්ලිලා අයියලක් කියලා සමහරට දන්නේ නැති අය ඉන්න පුළුවන්. එයාලටත් එතන පෙන්නගෙන ඔෆිස් එකේ වැඩේට යන්න තමයි මම හදන්නේ. ඔන්න තියෙනවා MC එක චුට්ටක් පාරට ආවට පස්සේ තමයි තියෙන්නේ. ඉතින් මෙතන shopping mall එක ලස්සන නත්තල් ගස්සෙම හදලා තියෙනවා. පඩිපෙළ තියෙනවා. අපේ වචනිකව දුවන පඩිපෙළක් තියෙනවා. නත්තල් ගස් කීපයක් හදලා තියෙනවා. ඉතින් ලොකු shops මේක ඇතුලේ තියෙනවා. ඉතින් මේක ඇතුලේ ඇවිදලා කරලා යන්න තියනවා කියන්නේ මට නම් ගොඩක් ආසයි. ඉතින් මම ෂෝරූම් එකට ආවොත් ගොඩක් වෙලාවට මෙතෙන්ට ඇවිල්ලා තමයි යන්නේ. ඉතින් මම අද ගොඩක් කාලෙකින් තමයි ෂෝරූම් විසිට් එකට එන්නේ. එතකොට මම මෙතන තියෙන shops වල බලනවා. ඒ වුණාට මෙතන තියෙන කඩ තාම ගොඩක් ඒවා ඇරලා නැහැ. සුපර් මාකට් එකක් නම් ඇරලා තියෙනවා. මම හැබැයි අද නම් මොකොත් මෙහෙන් ගන්නෙ නැහැ. මෙතන තියෙන කඩවල ඉතින් බඩුත් ගාන වැඩි. ඉතින් අපි පොඩි අයනේ. අපිට ඉතින් තාම එහෙම ලොකුට ඉඩක් කරන්න බෑ. මෙතන ඇවිදලා ගියාට එහෙම කිසිම ගැටලුවක් නෑ. මොකුත් කියන්නේ නැහැ. තව චූටි ලස්සන නත්තල් ගහකුත් ඔන්න හම්බුණා. මෙතන බැංක්ස්ුත් තියෙනවා. බැංක්ස්ුත් තාම ඕපන් කරලා නැහැ. ඉතින් පොඩි නත්තල් ගස් කීපයක් තියෙනවා. ඉතින් තව උඩ තට්ටුවට නම් ගිහලා බලන්න වෙලා මදි වුණා. අද ඊටට ට්‍රේන් එක චුට්ටක් පාරක් වුණා. නැත්තම් සමහරට පැයක් විතරක වෙලා විතරන විදිහටත් මම මෙතන ඇවිදින්න තියෙනවා. ඉතින් බලමු ඉස්සරහට ඔන්න තව නත්තල් ගහ ලොකු නත්තල් ගහ ගාවට ගිහලා මම ෆොටෝස් කීපයකට අරගත්තා. ඉතින් චුට්ටක් ඇවිදලා යන්න තමයි හදන්නේ. ඊට පස්සේ අපි එහා පැත්තේ මෙතන ඉස්සරහා තියෙන යුනිටි ප්ලාසා කියලා ඔන්න ඔයාලට කම්පියුටර්ස් ගන්න ඕන ඇවිල්ලා බලන්න පුළුවන්. කම්පියුටර් ෂෝරූම්ස් තියෙන්නේ මේ බිල්ඩින් එකට ඉස්සරහා පැත්තේ බිල්ඩින් එකේ තමයි. ඉතින් නත්තල් ගස් ටික බලලි ඉවරලා ඔන්න මම පාරට මේක තමයි යුනිටි ප්ලාසා බිල්ඩින් එක. මෙතන තමයි කම්පියුටර්ස් තියෙන්නේ. එතන පල්ලෙහා තියෙන පෙරෙන්සන්ස් එකට ගිහිල්ලා සැන්ඩ්විච් එකක් කාලා නෙස්කැෆේ එකක් බීලා තමයි ඔන්න වැඩට යන්න හදන්නේ. එතකොට ඔෆිස් මානසිකත්වයේ වලින් අයින් වෙලා තමයි ඔෆිස් එකට යන්නේ. මේ තියෙන යුනිටි ක්ලාස් එක ඇතුලේ ඉතින් ඔන්න මම බලන ෂෝරූම් එක මම බලන්න එනවා. ඉතින් තාමත් ඒක ඕපන් කරලා තිබුණේ නැහැ. තනත් පඩිපෙළ ඉවර වෙන තැන තමයි අපේ ෂෝරූම් එක තියෙන්නේ. එහෙනම් තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැති අයලා සබ්ස්ක්‍රයිබ් කරන්න අදට